තෝ දැනගනින් පරයා, තෝ මං ප්‍රින්සිපල් ගාවට දානවම තමයි මේ පාර නම්. හරිද? මතක තියාගන්න තෝ. Thank you sir, මං එනකම් පොඩ්ඩක් පන්තිය බලාගත්තට. ඒක මොකද්ද නංගි? ඔයා වෙනුවෙන් මට මොනවද කරන්න බැරි? හැබැයි මේ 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 එකෙක්ව මං දන ගැස්සුවා මුගේ කට වැඩි හොඳේ. මුව මෙහෙමම තියාගෙන පාඩම කරන්න. එහෙනම් ගිහින් එන්න. ඕකේ චිල්ඩ්‍රන්, අද මට පාඩම කරන්න කිසිම මූඩ් එකක් නෑ. ඒක හින්දා අපි වෙන ඇක්ටිවිටි එකක් කරමුද? ඕකේද? ඕකේ ටීචර්. හරි. මුලින්ම කියන්න බලන්න ඔයගොල්ලෝ ලොකු වුණාම වෙන්න කැමති කවුද කියලා. චාරු නැගිටලා ඔයා කියන්න බලන්න. මං නම් ටීචර් ඩොක්ටර් කෙනෙක් වෙනවා. ඒ ආත් කළා කොහෙද මං ඩොක්ටර් කෙනෙක් වෙන්නේ? මේ ගෑනු නම් අනේ මං. ආහා ප්ලීස් බී සයිලන්ට්. හරි. තමුසි දැන් හිනා වුණානේ. තමුසි නැගිටලා කියනවා බලන්න වෙන්න කැමති කවුද කියලා. ටීචර් මං නම් කැමති ඉංජිනේරුවෙක් වෙන්න. ඒ තෝත් මහා බූරු වෙන්නේ. ආට් කරලා ඉංජිනේරුවෙක් වෙන්න බෑ. මේ උඹේ ගෑණිද? තොපි දෙන්නම ගැලපෙනවා. තොපි දෙන්න බැඳපන්. සයිලන්ට්. හරි. තමුසි හිනා වුණානේ හැම එකාටම. තමුසි නැගිටලා කියනවා බලන්න. මම නම් හිතන් ඉන්නේ ගගනගාමියෙක් වෙන්න. ඕ වෙරි ගුඩ්. අන්න හොඳයි. ඔයා එතකොට හඳට යන්නද හිතන් ඉන්නේ? නෑ මිස්. හැමදාම හඳට යන එකේ මං හිතන් ඉන්නේ ඉරට යන්න. තමුසි මහා මෝඩ එන්නේ තරිඳු. ඉරට ගියාම තමුසි ඔය පිච්චිලා මැරෙන්නේ තරිඳු. ඒ ඉතින් දවල්ට ගියොත් නේ මම ඉරට යන්නේ රෑට. හරි හරි හරි. දැන් ඒක ඇති. අපි දැන් වෙන දෙයක් ගැන කතා කරමු. ඔය පොඩියට ඉන්න ළමයා නැගිටලා කියන්න බලන්න ඒකදේශීය පක්ෂියෙක් ගැන. ආ ටීචර් කැහිබෙල්ල. ආ බොහොම හොඳයි. තව එක්කෙනෙක් කියන්න බලන්න. ඔය ළමයා කියන්න බලන්න. ඇයි උගේ අම්මා? දැන් ඇති. දැන් මේ මං අහන අන්තිම ප්‍රශ්න තුන. මේ ප්‍රශ්න තුනට උත්තර දෙනවා බලන්න. දන්න කෙනෙක් නැගිටලා. හරි. පළවෙනි ප්‍රශ්නේ. මේ ලෝකෙ මැව්වේ කවුද? දෙයියෝ. බොහොම හොඳයි. දෙමින්දු පුතා බොහොම හොඳයි. දෙන්නම් උඹට. හරි. දෙවෙනි ප්‍රශ්නේ. අයිසැක් නිව්ටන්ගේ ඔළුවට ඇපල් ගෙඩිය වැටුනහම ඔහු කිව්වේ මොකද්ද? පුතු අම්මා. දෙමින්ද පුතා මේ හොඳයි කිව්වහම ඕනට වඩා දඟලන්න හදන්න එපා. නවත්තන්නලා ඔක්කොම. හරි. මේ තමයි තුන්වෙනි ප්‍රශ්නේ. ඒ කියන්නේ අවසාන ප්‍රශ්නේ. ඕගොල්ලන්ගෙන් අහන මේ ප්‍රශ්නේ කොමඩි ප්‍රශ්නය. හරිද? ඔන්න අම්මෙකුයි තාත්තෙකුයි ඉන්නවා. ඒ අම්මටයි තාත්තටයි ළමයි 29ක් ඉන්නවා. දැන් 30 වෙනි ළමයා හම්බෙන්න ඉස්පිරිතාලේ ඉන්නේ. එතකොට ඒ අම්මා ඒ තාත්තට පොඩි රහසක් කියනවා. මොකද්ද ඒ රහස? මට සමාව වෙයන් මචං. හරි. දන්න කෙනෙක් ඉන්නවනම් අත උස්සලා කියන්න ඕනේ. තෝ ඕකෙන් ආයි මට ඇන්නොත් තෝගේ ඕක කඩලා මං හපලා විසික් කරලා දානවා. මට හම්බෙච්ච ජරාම පන්තිය මේක. මම මේක ප්‍රින්සිපල්ට අනිවාර්යෙන් කම්ප්ලේන්ට් කරනවා..